එතකොට නේ නම් මං කලින් වීඩියෝ එකේ කිව්වා වගේ ටියුටෝරියල් එකක් අරන් ආවා පික්සල්ස් කියන ගේම් එකේ කොහොමද මේකේ කවුන්ට් එකක් හදන්නේ ඊට පස්සේ කොහොමද අපි මිෂන්ස් කරන්නේ කොහොමද අපි මේ වගේ පික්සල්ස් එකතු කරගන්නේ කියලා කොහොමරි මේ වීඩියෝ එක මම රෙකෝඩ් කරන්නේ අර කලින් වීඩියෝ එක රෙකෝඩ් කළ දවස්සකට වගේ පස්සේ හරි එහෙනම් ෂෙයා පාරක් දාලා යන්න subscribe කරන්න subscribe කරන්න මේක TikTok එකේ බලන කට්ටිය TikTok එකේ follow කරන්න share කරන්න හරි එහෙනම් බලමු එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා මොකද වෙන්නේ කියලා swag bitch හරි මුලින්ම ඔයගොල්ලෝ search කරන්න ඕනේ pixels කියලා pixels. මෙතන නෙමෙයි මෙතනින් අපි ගහමු මේ pixels.xyz මෙහෙම තියෙනවා. ඔයගොල්ලන්ට කොමියුනිටි එකට ජොයින් වෙන්න පුළුවන්. එන්න මෙහෙම තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් Discord වලට ජොයින් වෙන්න, ඒගොල්ලන්ගේ කමියුනිටි වලට ජොයින් වෙන්න. ඊට පස්සේ අපි පුළුවන් මෙතනින් ප්ලේ ්‍රී කියන එක ලික් කරලා යන්න තුර ට පස මෙත තින ගලට රොනි ොට ඇතින එක කනෙක්ටන පුලුව නැතම් ෆෝන එකයි මේල් එකයි ඒක කනෙක්ටන පුලුව මේල් කනෙක්ටන හරි මෙහෙම කලාට පස්සේ ක්‍රියට් නිව් එකවුන් කියරෙනවා. මෙතන ක්‍රියට් නිව් එකවුන්් දෙන්න පස්සේ මේල් එකට එන කෝඩ් එකෝගොල්ල මෙතන පේස් කරගන්න ඕනේ. බල මගේ මේල් එකට ඇල්ල තියෙන මෙම කෝඩ් එක දැම්ම සබ්මිට් කලා. ඔගොලන්ට නම ගහන්න තියෙන ඇතන මං ගහන්නම් මේක මගේ ටියුටෝරියල් හින්ද මැග්නටික් අන්ඩස්කෝ ටී කියල ගහන්න. හරි ඊට පස්සේ මෙතන තියෙන්නේ ගොල්ලන්ට මෙතන වර්ල්ඩ එක චූස් කරන්න තියෙනවා. එක ප්‍රශ්නයක් නෑ. ගොලන්ට ඔන්නම් ප්ලේස්ල වැඩි වර්ල්ඩ එකට යන්න පුළුවන් අඩු වර්ල්ඩ එකට යන්න පුළුවන් ඒක ගැටලුවක් නෑ. කැමති ක්ලික් කරන්න ඊට පස්සේ ලෝඩ් වෙනවා ඔගොල්ලන්ව. මුලින්ම එකගොල්ලන්ගේ ටර්ම්ස් ඇන් සර්විසස් ඉට කියෙනවා රූල්ස් ඇන් වැටි ඔගොලු කියවන්න කියවල බලන්න මොකක්ද මේගොල්ලන්ගේ තියෙන ටර්ම්ස් ඇන් රෙගුලේෂන් ඒවා රූල්ස් ඔක්කොම. මෙතන තියෙන මල්ටි එකකවුන්ටින් කියලා යුසර්ස් ආ ෆ්‍රී ටු ක්‍රියේට් ඇස් මිනි පර්සනල් එකකවුන්ස් කියලා තියෙනවා. ඒ වුණාට එක එකකවුන්් එකයි එක පාර ලොග්ගලා ඉන්න පුළුවන්. කවන්ස් දෙක තුනක එක පාර ලොග්ගෙන් එපා කියලා තියෙනවා. තව ඒ කවුන් සතර රාන්ස කරන්නත් එපා කියලා තියෙනවා. හෙම කළොත් හෙම බෑන් කරන්න වෙනවා කියලා තියෙනවා. ඊට පස්සේ බොට් කවුන්ස් කියන්නේ බොට් ලයිස් කරලා හෙම කරන්න එපා කියලා තියෙන බග්ස් ඒව එහෙම තියෙනවා කියවලා බලන්න. ඊට පස්සේ මෙතනින් ටික් එක දාලා ඇක්සෙප්ට් කරලා මෙන්න මෙහෙම අපේ මුලින්ම ටියුටෝරියල් එක එනවා. මෙහෙමෙන මේක ඔගොලු කියවන්න. ඊට පස්ස තියෙනවා බානිත් එක්ක කතා කරන්න කියලා. බානි කියනවා මේ හම්බෙන පොප්බෙරි කියලා මේ බෙරි ජාතිය ඒක හිටවන්න කියලා කියනවා. එක හිටෝලාන කියන ඕට ඊට පස්සේ හිටෝල මෙහෙම කතා කරන්න ඕන මෙයත් එක්ක. ඊට පස්සේ මෙයා දෙනවා රස්ටි වෝටරින් කෑන් කියල එකක් කියන්නේ වතුර වතුර දාන එක. ඊට පස්සේ මේකට මෙහෙම ක්ලික් කරලා වතුර දාන තියෙන්නේ ලින් තම හට මෙහට යන්න උන්නම් මවස්ස එක කලික් කරගනත් හට හට යන්න පුළුවන්. එක විනාඩි තුනක් යනක් කියලා තියෙනවා. මං හිතන්න අපිට ෆර්ටි ලයිස එකත් දෙනවා. හරි ෆර්ටි ලයිස එක විනාඩි තුනක් යන එක ෆර්ටි ලයිස එක දැම්ම මං හිතන්නේ ෆර්ටි ලයිස එක දාලත් මේ අත්තෙක් කතා කරන්න ඕනේ. ඊට පස්සේ සියස් කතුරත් දෙනවා ගන්න. ඊට පස්සේ පොබ්බෙරි එක පොබ්බෙරි පොබ්බෙරි කරෙන් දෙනවා. මෙතන ඔයගලන්ට පුළුවන් මේ දැක්කනේ මගේ ඒ කරන ඇක්ටිවිටීස් වලට මෙතන එනර්ජි එක අඩු වෙනවා. තාම කොයින්ස් නැහැ පික්සල්ස් නැහැ අපි යර්න් කරලා. මෙතනින් පුළුවන් අපිට දැනට තියෙන ක්වෙස්ට් එක බලන්න. මෙතනින් මෙන්න මෙතනින් ක්වෙස්ට් එක බලන්න පුළුවන්. දැන් තියෙන්නේ බානිම ටෝක් කරන්න තියෙන. හරි බැක් එකට ආවා කියලා කියන්නේ මෙහෙමයන්
ෆාමින් සෙෂන් එක ඉවරයි. හරි. දැන් කියන්නේ මෙයා මොකද්ද? මෙන්න මේ කොළපාඩම් තියෙනවා. එක තමයි අපි කරන්න ඕනේ. අපිට මෙන්න මේ හිටෝලෙන් අපිට කාලවන්න මෙන්න මෙතන තියෙන එනර්ජි එක වැඩි කරගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. හරි. ඊට පස්සේ ආපහු මෙයාට ටෝක් කරමු. හරි. තව බෙරි සීඩ්ස් වගේ අපිට දුන්නා. හරි. අපිට මෙතන තියෙන්නේ මෙයාත් එක්ක මොකක් හරි වැඩක් තියෙන්නේ කතා කරන්න ඕනේ. හරි. ෆාම් ලෑන්ඩ්ස් අපිට මේ ෆාම් ලෑන්ඩ්ස් කියන ලොකු ෆාම් ලෑන්ඩ්ස් බයි කරන්න පුළුවන්. ඊට පස්සේ ප්ලොට් එකක් කියන්නේ පොඩි එකක් ගන්න පුළුවන්. මං හිතන්නේ ලොකු ඒවනම් අපිට එතේරියම් කියන එක දීලා තමයි ගන්න ඕනේ. ඒක හෙන ගානක්. ඒකින්ද ඒක ගන්න බෑ. හරි. බක්ස් ග්ලෝ. හරි. මෙයා කියන්නේ බක්ස් ග්ලෝ එකේ ඉන්න හේසල්ට කතා කරන්න කියලා. මෙන්න මෙතනින් එළියට යන්න. හරි. ලෝඩ් වෙලා තියෙන්නේ. මෙහෙම යන් මේ තියෙන්නේ මැප් එක. මේක තමයි මැප් එක. මෙන්න මෙතන මැප් view එක ගියාට පස්සේ ඔයාට zoom out කරලා ලොකු මැප් එක බලා ගන්න පුළුවන්. මෙතන තමයි අපි දැන් හිටියේ. මෙන්න මෙතෙන්ට යන්න ඕනේ බක්ස් ග්ලෝ කියන එකට. ආර නිකන් අවුල් වගේ නම් මෙතන ෆුල් ස්ක්‍රීන් අයින් කරලත් ඔයාලට පොඩ්ඩක් ලොකුවට බලන්න පුළුවන්. ෆුල් ස්ක්‍රීන් දැම්මම පොඩ්ඩක් එහෙම සීනයක් තියෙනවා. හරි. මෙන්න මේක ඇතුළට යන්න. ඒක නිකම්ම ඒක උඩට ගියාම ඇතුළට යනවා. මුකුත් බටන් සොබන්න දෙයක් නැහැ. හරි. මේ තියෙන්නේ මාකට් එක. මේකේ P2P මාකට් එක තියෙනවා මෙතන. බයි කරන්න පුළුවන් ප්ලේස් වල දාලා තියෙන ඒවා. මෙහෙම තියෙනවා. අපිට ඕනනම් මෙතන සෙල් කරන්න පුළුවන් අපේ තියෙන බඩු. හැබැයි මේකට අපේ රෙපියුටේෂන් කියන එක වැඩි කරගන්න ඕනේ. ඒ රෙපියුටේෂන් ගැන වෙන වීඩියෝ එකක් මම දාන්නම්. දැනට ඔයගොල්ලන්ට ඒකට ඇක්සස් කරන්න බෑ. ඔයගොල්ලෝ VIP වෙන්න ඕනේ. නැත්නම් රෙපියුටේෂන් එක 500ට වඩා වැඩි වෙන්න ඕනේ P2P මාකට් එක ඇක්සස් කරනවා නම්. දැන් වාට තියෙන්නේ මෙන්න මේ හේසල් ක්ලික් කරලා හේසල් එක්ක කතා කරන්න. ඇක්සින් ෆෝ හෙල්ප් එක කියන්නේ මාකට් එකෙන් ගන්න කියලා ඇක්ස් එක. මෙන්න මෙතන ටාස්ක් බෝඩ් එක තියෙනවා. මෙතන තියෙනවා කෙලින් ඕඩර්ස් ටික. පික්සල් හොයනවා නම් ඔබට මෙන්න මෙතනින් තමයි මෙන්න මේ ටාස්ක් ටික කරලා තමා පික්සල්ස් ඎර්න් කරන්න තියෙන්නේ මේ ගේම් එකේ. දැන් මෙතන ෆොබ්බෙරි 50කට පික්සල් එකක් දෙනවා. ඊට පස්සේ ආයනයිට් 300කට පික්සල් එකක්. කොහොම සොෆ්ට්වුඩ් 400කට පික්සල් එකක්. නැත්තම් ඔයගොල්ලන්ට මේ නෝමල් ගේ ඉන් ගේම් කොයින්ස් තියෙනවා. ඉන් ගේම් කොයින් සම්බ වෙන ක්වෙස්ට් තියෙනවා. මේ එකක් කරාට පස්සේ විනාඩි 3කට පස්සේ ආපහු මේක රීෆ්‍රෙෂ් වෙලා අලුත් ටාස්ක් එකක් එනවා. ඒක සමහර විට පික්සල් එකක් දෙන ටාස්ක් එකක් වෙන්න පුළුවන්. කොයින්ස් දෙන ටාස්ක් එකක් වෙන්න පුළුවන්. ඒක ඔයාගේ ලක් එක මත තමයි තීරණය වෙන්නේ. සවුට් ටෙරා විලා වලට යන්න කියලා. හරි. ලම්බ ජීල්ල හොයා ගන්න තියෙන. මෙන්න මෙහෙම මැප් එක ගත්තට පස්සේ ඔයගලන්ට සවුත් කියන්නේ පහළ. මෙන්න මෙතන පහළ ඉන්නවා NPCs ලා දෙන්නේ. කන්නේ දෙන්නත් එක කතා කරන්න තියෙන්නේ. අපි බලමු ගිහිල්ලා. මෙන්න ඉන්නවා ජිල්. අපිට ජිල් එක තමයි කතා කරන්න තියෙන්නේ මං. ජිල් එක කතා කරන්න තියෙන්නේ. ජිල්ල ටෝක් කරන්න තියෙන්නේ. ගේම් ටිකට් 10ක් හම්බ වෙනවා. ගේම් ටිකට් කියන එක මං ඉස්සරහා දී ඔයාලට කියන්න මොකක්ද ඒ කියලා. මමත් හරියටම තාම ඒක යූස් කරලා නැහැ. ඒක යූස් කරන වෙලාවට අපි බලමු. මං කියන්නම්. හරි. අපිට තව x එකක් දුන්නේ නැහැ. හැබැයි මේ කවන්නේ. හරි. ඔයගොල්ලෝ අතර x එක ගන්න එපා අපරාදේ. එතන x 2 3ක්ම හම්බ වෙනවා මේ කාටද දෙන්න කියන්නේ. මට පොඩ්ඩක් පැටලුණා අතන මේ මාකට් එකෙන් x එකක් ගන්න ඕනේ. ඔයගොල්ලෝ හරියට ටාස්ක් ටික කියවන්න. මේ ඉන්න මෙහෙම ගස් උඩ ක්ලික් කරලා මේ කොටත් කපා ගන්න පුළුවන්. ඒව කපනකොට මෙතන ඔයගොල්ලන්ට පේනවා එනර්ජි එක අඩු වෙනවා. ඊට පස්සේ මේ ටික එකතු කරලා මේ කපන්න මොකුත් නැහැ. ඕගොල්ලන්ට කපන්න පුළුවන් මෙන්න මේ වගේ රෙඩ් මාක් එක දාලා තියෙන ගස් විතර. ඒවත් ලොකුවට පැලවෙන්න ඕනේ. ඒ තමයි කපන්න තියෙන එනර්ජි ඩ්‍රින්ක් එකක් හම්බුණා. කුකින් විත් කැරන් කියලා තව ක්වෙස්ට් එකක් ඕපන් වුණා. ස්ටික්ස් ඇන්ඩ් ප්ලැන්ක්ස් තව ලැබුණා.
එන්න මේ මගේ ලෙවල් අප් පුඩා මෙන්න මෙතන තමයි අපේ ස්කිල්ස් තියෙන්නේ ස්කිල්ස් වල ලෙවල්ස් දැන් මගේ ෆොරෙස්ට්‍රි කියන ස්කිල් එකේ ලෙවල් එකක් වැඩි වුණා ලෙවල් 1 තියෙන්නේ අපි යම් මේ cooking with Karen කියන ක්වෙස්ට් එක කරන්න මෙන්න මෙතෙන්ට තමයි යන්න ඕනේ කැරන් ඉන්න මෙන්න මේක ඇතුලේ මෙන්න කැරන් කැරන් ටෝකන් තියනේ ආච්චි කෙනෙක් ඉන්නේ බලන්න කැරන් ඇන්ටි හරි කුකින් එකක් දුන්නා ඊපස්සේ තියෙන්නේ මේ අපිට පොබ්බෙරි දෙකක් දුන්නා මෙන්න මේ පොබ්බෙරි පයි එකක් හදලා දෙන්න තියෙන්නේ තප්පර 20ක් යනවා හරි මේක කලෙක්ට් කරගන්න තියෙන්නේ ඊට පස්සේ ආපහු කැරන්ට කතා කරන්න තියෙනවා කැරන්ට කතා කරලා ඊයත් ගේම් ටිකට් දෙනවා ගේම් ටිකට් ඇත්තටම පිට දැම් වැඩක් නැහැ මොකද ගේම් ටිකට් දැම් වැඩක් නැති මොකද කියලා මම පස්සේ කියන්නම් හරි ඊට පස්සේ එයාට රොක් කළාට පස්සේ එයා දෙනවා අපිට ආපහු බිත්තර බිත්තර වලින් අපිට තියෙන්නේ ප්ලේන් ඔම්ලට් එකක් හදාගන්න තප්පර 10යි යන්නේ හරි ඊට පස්සේ ඒකත් කලෙක්ට් කරලා ආපහු තියෙන්නේ කැරන්ට කතා කරන්න දෙක ඒ අතර අපේ මේ මේක වැඩි වුණා කුකින් ස්කිල් එක ලෙවල් අප් වුණා මෙන්න මෙහෙම ලෙවල් 1 ගිහිල්ලා තියෙනවා ඊට පස්සේ තව ක්වෙස්ට් එකක් මෙයාගෙන් එනවා අපිට කැරන්ස් ලා ලාතේ ඔෆ් ග්‍රැටිටියුඩ් කියලා ඒක අපිට දැම්ම කරන්න බෑ ඒකට පොඩ්ඩක් ලෙවල් අප් වෙන්න ඕනේ අපි යන් මෙන්න මෙතන මේ ස්ටික් ඇන්ඩ් ප්ලෑන්ක්ස් කියන එකට ඒක තමයි බිගිනර්ස් ක්වෙස්ට් වල තියෙන්නේ අපි යමු ඒකට හරි ඒකට යන්න ඕනේ මෙන්න මෙතෙන්ට මෙන්න මෙතන පහල මෙන්න මෙතන පහල තියෙනවා වර්ක් බෙන්ච් එකක් අන්නේ වර්ක් බෙන්ච් එකට ගිහිල්ලා අපිට තියෙන්නේ ස්ටික් හදන්න යම් බලට මෙන්න මෙතන තියෙන ස්ටෑන් ස්ටෝලර් කියලා ඩයල් එකක් ඉන්නවා එන්න මෙතන මැප් එකේ හරියට මෙතන පහල කොනේ ඊට පස්සේ තියෙන්නේ අන්න මෙතන මෙයාට කතා කරන්න තියෙන්නේ ඊට පස්සේ අපෝ කියනවා ස්ටික් අටක් ක්‍රාෆ්ට් කරන්න කියලා මෙතනින් ස්ටික් අටක් ක්‍රාෆ්ට් කරන්න කියන එක ස්ටික් එකක් හදන්න වුඩ් 3ක් යනවා අනික තප්පර 10ක් යනවා ඒ වගේ ස්ටික් 8ක් හදන්න කියලා තමයි එයා කියන්නේ. මේ මොගොල්ලන්ට ඒක ප්‍රොසෙස් වෙන්න දාලා කරෙක්ට් කරලා ආපහු හදන්න පුළුවන් 8 පාරක් මේක කරන්න. හරි මෙහෙම අන්තිම ලැබ් එකත් මම එකතු කරගත්තා. දැන් මාගාව ස්ටික් 8ක් තියෙනවා. ස්ටික් 8ෙන් බලමු මොකද්ද මෙයා කියන්නේ කියලා. හරි කොන්ෆි ස්ටූල් එකක් හදන්න කියලා කියන්නේ ස්ටූල් එකක් හදන්න අපව මෙතන ගිහිල්ලා හරි ස්ටික් 8යි ක්‍රියේට් කළා ඊකට තප්පර 31ක් යනවා හරි මේකත් ක්‍රියේට් උනා ඊට පස්සේ බලමු ආපහු මෙන්න මේ ස්ටෑන්ඩ් ටෝක් කරන්න තියෙන්නේ හරි හරි යා කියනවා ස්ටූල් එක ඕල්ඩ් මෑන් ග්‍රැනීට දෙන්න ගානි ගානි ගානිට දෙන්න කියලා කියන්නේ ඕල්ඩ් මෑන් ගානි කියන ඩයල් එක ඉන්නේ මැප් එකේ මෙන්න මෙතන තෙන්ට යමු අපි මෙන්නේ ඕල්ඩ් මෑන් ගානි ගානි නේද හරි එක්ක මෙහෙම මෙහෙම කතා කරන්න ඕගොල්ලෝ ටින්ඩින් ගාලා ඊට පස්සේ අපව ස්ටෑන් ගහවට යන්න කියනවා මේ වට් එහාට යවනවා මෙහාට යවනවා සීට් නෑ තියෙන්නේ හරි ඊට පස්සේ මෙන්න මෙයාත් එක කතා කරන්න කියලා කියන්නේ අපිට කොයින්ස් 20ක් හම්බුණා ඒ ක්වෙස්ට් එක කම්ප්ලීට් වෙනවා ඊට පස්සේ අපේ වුඩ් වර්කින් ලෙවල් එක ලෙවල් 1 වෙනවා ෆෝල් අන්ලොග් එක කියන එකක් අන්ලොක් වෙනවා අපිට තව ඒ කියන්නේ එතන අන්ලොක් වෙනවා මෙහෙම හරි
බේසික් ටියුටෝරියල්ස් ටික ඉවරයි. තව මේක ෆාම් කරන විදිහ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට ඊළඟ වීඩියෝයෙන් කියන්නම්. ඒ කියන්නේ අපිට වෙන වෙන අයිලන්ඩ්ස් වලට ගිහිල්ලා ෆාම් කරන්න තියෙනවා. නැත්තම් අපේ අයිලන්ඩ් එකේ ෆාම් කරන්න බැහැ අපිට. ඒකින්ද වෙන වෙන අයිලන්ඩ්ස් වලට ගිහිල්ලා තමයි ෆාම් කරන්න තියෙන්නේ. එහෙම ෆාම් කරලා තමයි මෙතනින් අපි මාකට් එකේ පික්සල්ස් නැත්තම් ඉන් ගේම් කොයින්ස් වලට ටාස්ක් කම්ප්ලීට් කරන්න තියෙන්නේ. එහෙම ෆාම් කරන බඩු වලින් තමයි. හරි, මං හිතනවා කිසි අවුලක් නැතුව ඇති කියලා මේ වීඩියෝ එකේ. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි කොහොමද මේ ෆාම් කරන්නේ, අපි අයිලන්ඩ්ස් ගැන අදහසක් ගමු. මෙතන සොෆ්ට්වුඩ් 50ක් දෙන්න පුළුවන්. අපි ඒක ඩිලිව නොකරමු. සොෆ්ට්වුඩ් ඕනේ නැහැ, ඒක මම දෙන්නේ නැහැ. ඒක එහෙම තියෙනවා. හරි, එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවරයි. මේ පික්සල් සිරිස් එකේ ටියුටෝරියල් සිරිස් එකේ පළවෙනි වීඩියෝ එක මං අද ගෙනාවේ කොහොමද රෙජිස්ටර් වෙන්නේ සහ අලුතෙන් account එකක් හදලා රෙජිස්ටර් වෙන හැටි සහ beginners quest එක කොහොමද complete කරන්න කියලා. මෙතන දැන් තව quest වර්ගයක් තියෙනවා, ඒ ටික ඔයගොල්ලන්ට complete කරන්න පුළුවන් game එකේ ඉස්සරහට level up වෙනකොට. තව මෙතන තව එන්න තියෙනවා quest වර්ගයක්. ඔය level up වෙනකොට ඒ quest ටික හම්බ වෙයි ඔයාලට. එතකන් එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් හම්බ වෙමු. ඊළඟ වීඩියෝ එකත් මම ටග් ගාලා දාන්නම්. කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයගොල්ලෝ මේක ප්ලේ කරනවා නම් මම ලින්ක් එහෙම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්, පින් කරලා කමෙන්ට් එකේ දාන්නම්. එහෙනම් YouTube එක පැත්තේ කට්ටිය subscribe කරන්න, TikTok එක පැත්තේ කට්ටිය මාව follow කරන්න, වීඩියෝ එක share කරන්න, favorite දාන්න, repost කරන්න, ඕන එකක් කරන්න. හරි, එහෙනම් thank you. එහෙනම් කට්ටියටම ජය වේවා.